අයිබෝ ලංකාඩරොයිඩ් ප්‍රෝග්‍රෑම් කුප්පියේ MySQL පාඩම් මාලාවේ 20 වෙනි කොටසට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න යන්නේ is null is not null කියන ඔපරේටර්ස් ගැන. ඉතින් මේ තියෙන අපේ පාඩම් මාලාව මේනකොට පාඩම් 19ක් කතා කරලා ඉවරයි. අන්තිමට අපි කතා කරේ having clause එක ගැන. අද අපි කතා කරන්නේ 20 වෙනි පාඩම. ඉතින් ඔයාලා කාට හරි අපේ පරණ පාඩම් ටික බලන්න බැරුණා නම් මේ උඩ වෙන link එකෙන් ගිහලා ඒ ටික බලන්න පුළුවන්. මුලින්ම අපි බලමු අද වීඩියෝ එකෙන් අපි මොනවද කතා කරන්න යන්නේ කියන එක. මොකද්ද මේ is null is not null කියන්නේ? ඇයි අපිට මෙහෙම එකක් අවශ්‍ය වෙන්නේ? කොහොමද මේක යූස් කරන්නේ කියන දේවල් ප්‍රැක්ටිකල් එක්සැම්පල් උත් එක්ක අද වීඩියෝ එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. තාමත් ඔයාලා අපිව subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන subscribe button එක ඔබලා bell icon එක click කරන්න. එතකොට ඔයාලට පුළුවන් අපි වීඩියෝ එකක් දැම්මම එවෙලෙම notification එකකුත් ගන්න. ඒ වගේම තාමත් ඔයාලා අපි LankaDroid programming community private FB group එකට join වෙලා නැත්නම් මෙතන තියෙන මේ QR code එක scan කරලා හරි video description එකේ තියෙන link එක click කරලා හරි ඒකට join වෙන්න පුළුවන්. දැම්මම join වෙන්න මොකද මෙතන ඉන්නවා අපේ industry එකේ කට්ටිය ඉන්නවා, A-level කරන අය ඉන්නවා, undergraduates ලා ඉන්නවා, teachers ලා ඉන්නවා, ගොඩාක් අය ඉන්නවා. ඒතර ඔයාලට software field එක සම්බන්ධව ඕනම ප්‍රශ්නයක් එතන අහන්න පුළුවන්. ඉතින් ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් දෙපාරක් හිතන්න එපා. එතන ඉන්න හැමෝම අපි අපේ දැනුම බෙදාගන්න කියන සංකල්පය යටතේ තමයි ඉන්නේ. ඒකෙන්ද ඔයාගේ ප්‍රශ්නෙට අනිවාර්යයෙන්ම උත්තරයක් ලැබෙයි. ඒ වගේම කවුරු හරි ආව ප්‍රශ්නකට උත්තරය ඔයා දන්නවනම් ඒකට උත්තරයක් දෙන්න අමතක කරන්නත් එපා. හරි. is null is not null operator. මේක අපි use කරන්නේ මොකක් හරි column එකක තියෙන value එක nullද නැද්ද කියලා බලන්න තමයි use කරන්නේ. එතකොට දීපු value එක null නම් is nullද කියලා බැලුවට පස්සේ output එක විදියට එන්නේ 1. ඒ කියන්නේ true කියන එක. value එක null නම් ඒක true නේ. value එක null නම් true කියන එකට 1 කියලා output එක තමයි එන්නේ. මොකද MySQL වල true false කියලා එකක් නැහැ. ඒ වෙනකොට තියෙන්නේ true නම් 1 false නම් 0. ඒතර 1 0 තමයි තියෙන්නේ. ඒතර value එක null නම් is nullද කියලා බැලුවට පස්සේ අපිට එන්නේ 1 කියලා output එකක්. ඒ කියන්නේ true කියන එක තමයි එන්නේ. ඒ වගේම බලන value එක null නෙවෙයි නම් is null කියලා බැලුවම null නෙවෙයිනේ. is null කියන එක false. ඒ කියන්නේ බිඳුව කියලා තමයි output එක විදියට එන්නේ. එතකොට මෙන්න මේකෙම අනිත් පැත්ත තමයි is not null බැලුවම එන්නේ. හරිද? is null කියලා බලනවා වගේම is not null කියන්නේ ඒක අනිත් පැත්ත. ඒතර null තියෙන value එකක් is not nullද කියලා බැලුවොත් is not null නෙවෙයිනේ null නම්. ඒකට එන්නේ එතකොට false. ඒ කියන්නේ 0 තමයි එන්නේ. ඒතර null නැති value එකක් is not nullද කියලා බැලුවම null නැති එකක් is not null නම් true නේ. true කියලා කියන්නේ 1 කියලා තමයි එන්නේ. ඒතර පටලවා ගන්න එපා. is null is not null කියන්නේ දෙකක් නෙවෙයි. අතර මේක එකක්. එකේම අනිත් පැත්ත බලන එක තමයි is nullද is not nullද කියලා අපිට අවශ්‍යතාවය අනුව ඒ අදාළ තැනට ඒ condition එක true හරි false හරි එන්න ඕන විදිහට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඕක තමයි සරල අදහස. ඉතින් මතක තියාගන්න මේක ඇවිල්ලා ඔපරේටර් එකක්. හරිද? ඔපරේටර් එකක් කියන්නේ ඔයාලට මතක දැන් අපි මොකක් හරි where condition එක අපි දුන්න subject id එක s.1 වෙන්න ඕන කියලා ටික ගන්නවා කියලා. අපි ඒක කරන්නේ ඔපරේටර් එකක් පාවිච්චි කරා මේ equals operator එකනේ. එතකොට මේ subject id එක මෙන්න මේ value එකට සමානද කියලා බලන්න මේ equals මෙන්න සමාන operator එක අපි පාවිච්චි කරා. හරිද? එතකොට මෙන්න මේ column එකෙන් එන value එක මෙන්න මේකද කියලා මෙන්න මේකට සමානද කියලා බලන්න මේක පාවිච්චි කරා. අන්න ඒ වගේම operator එකක් තමයි is null කියලා කියන්නේ. හරිද? එතකොට දැන් මෙතෙන්දී මේකට සමානද කියලා බැලුවේ ඒ වගේ subject id එක සමානයි nullද කියලා වගේ අපිට බලන්න පුළුවන් නම් අපිට මේක ඕන වෙන්නේ නැහැ. MySQL වල subject id සමානයි nullද කියලා බලන්න බෑ. අන්න ඒ වැඩේ කරන්න තමයි අපිට මේ is null කියලා operator එකක් දීලා තියෙන්නේ. එතකොට වෙනසක් නැහැ. අපි value එක දුන්න මෙන්න මේ column එකේ value එක is nullද කියලා කෙලින්ම operator එක දාන්න විතරයි තියෙන්නේ. හරි. අපි දැන් is null එක කියන්නේ මොකක්ද? ඇයි ඒක ඕන වෙන්නේ කියලා බලමු. දැන් බලමු මේක කොහොමද use කරන්න කියන එක. මෙන්න මේක තමයි syntax එක. ඒතර සාමාන්‍ය විදිහටම අපි select query එකක් ගහලා where කියලා දාලා where එකේදී වගේ අපි operator එකක් use කරන්නේ. අන්න එතකොට මෙන්න මේ එන්න ඕන value එක. කියන්නේ column එකක value ගන්න එන්න ඕන. අන්නේ column එකේ නම මොකද්ද? ඒතර මෙන්න මේක is null කියලා කෙලින්ම දාන්න තමයි තියෙන්නේ. හරිද? හරිම සරලයි මේක. ඒතර මේ column එකේ value එක සමානයි මෙන්න මේකද කියලා බලනවා වගේ අපිට කෙලින්ම පුළුවන් column එකේ value එක is nullද කියලා කෙලින්ම බලන්න. ඒතර is not null එකත් is null වෙනකොට is not null කියලා දැම්මම is not nullද කියලා බලන්න පුළුවන්. හරි. දැන් කවුරු හරි අහන්න පුළුවන් ඉතින් මේක where එකත් එක්ක විතරද දාන්න පුළුවන් කියලා. නෑ. මේක comparison operator එකක්නේ. ඒ කියන්නේ අපි වෙන operators දානවා වගේම මේකත් operator එකක් නිසා වෙන operators දානවා වගේම අපිට මේක operator එකක් use කරන්න පුළුවන් ඕනම තැනකට දාන්න පුළුවන්. ඉතින් where එකට අමතරව තව තැන්වල දාන්න පුළුවන්ද? අපිට operator එකක් select එකත් එක්කත් දාන්න පුළුවන්. මෙන්න මේ වගේ select 1 is nullද කියලා ඇහුවොත් හරි. ඔයාලා හිතන්නේ දැන් මෙතන මොකද output එක එන්නේ? is null එකේ output එක 1 හරි 0 හරිනේ එන්නේ. එතකොට 1 is null කියලා බැලුවොත්
1 is null ද කියලා බැලුවොත් මොකද්ද ඔයාලා හිතන output එක? මෙතන output එක ඇත්තටම 0 කියන එක. හේතුව තමයි මෙයා බලන්නේ 1ද 0ද කියලා නෙවෙයි is null ද කියලා. ඒ කියන්නේ මෙන්න මෙතන දෙන value එක null නම් විතරයි මෙයා 1 කියලා දෙන්නේ. ඒතර 1 කියලා බැලුවා කියලා මේක is null එක 1 වෙන්නේ නැහැ. මේක is null false වෙනවා. ඒ කියන්නේ 1 කියන එක null නෙවෙයි හින්දා 0 කියලා තමයි output එක එන්නේ. මේකට මොකද හිතන්නේ? 0 කියන එක ඒකත් is null නෙවෙයිනේ. මේක null එකක් නෙවෙයිනේ 0 කියන්නේ. එහෙනම් ඒකටත් output එක 0ම තමයි. හැබැයි අපි null කියන එකම බැලුවොත් null is null ද කියලා මෙතෙන්දි මේක null කියන value එක null නේ. ඒකින්ද මෙතෙන්දි නම් output එක 1 කියලා තමයි එන්නේ. හරි මේ විදිහට select එක දාන්න පුළුවන්ද කියන එක අපි අත්‍තරම demo එකදී කරලා බලමු නේද? හරි එහෙනම් සුපුරුදු පරිදි අපි example එකට බහිමු. මෙතන අපේ සුපුරුදු table ටික ස්ටඩන්ස් ලගේ සබ්ජෙක්ට්ස් වලට ගත්ත මාක්ස් ටික මෙතන තියෙනවා. මෙතන ස්ටඩන්ස් ලගේ ඩීටේල්ස් ටික තියෙනවා. මෙතන සබ්ජෙක්ට්ස් වල ඩීටේල්ස් ටික තියෙනවා. දැන් අපිට කිව්වොත් මේ ස්ටඩන්ස් ලගේ මොබයිල් නම්බර් එකක් නැති ළමයි අරන් දෙන්න කියලා. ඒ කියන්නේ මොබයිල් නම්බර් එකක් නැහැ කියන අපිට බැලුවා දැන් මොබයිල් නම්බර්ස් තියෙන මේ ටේබල් එකේ කියන්නේ ස්ටඩන්ට් ටේබල් එක කියන එක අපි තේරුම් ගත්තා. ටේබල් එක හරි. මෙතන මොබයිල් නම්බර් එකක් නැහැ කියන්නේ අපිට මේක බැලුවම පේනවා මොබයිල් නම්බර් කියන එක null වෙන්න ඕනේ. මොබයිල් නම්බර් නැහැ කියන මොබයිල් නම්බර් කියන එක null. එකන අප ස්ටන් ටේබල් එකෙන් ෆිල්ට කරලා ගම මොබයිල් නම්බර් කියන කොලම් එකේ වැලියු ටික නල් වෙච්ච අය. එකන්නේ මොබයිල් නම්බර් is null වෙච්ච අය ගත්තනම් අන්න එයාලා තමයි මොබයිල් නම්බර් එකක් නැති ළමයි. ඊළඟට අපිට කියනවා මොබයිල් නම්බර් එකක් තියෙන ළමයි ගන්න. මොබයිල් නම්බර් එක තියෙන ළමයි කියන්නේ මේක මනි පැත්තනේ. ඒ කියන්නේ මොබයිල් නම්බර් එක is not null. null නැති අය ටික විතරක් ගන්නලු. හරි අපි යනවාක ඩිමෝ එක කරලා බලමුකෝ. හරි මුලින්ම අපි MySQL එකට කනෙක්ට් වෙන්න ඕනේ. කම්ප්‍රන්ට් එක ඕපන් කරා. ඊළඟට MySQL එකට login වෙන්න ඕනේ. MySQL කියලා ගැහුවා. -u කියලා username එක දුන්නා. -p කියලා ගහලා enter කරාම password එක අහනවා. හරි. ඔන්න අප MySQL එකට කනෙක්ට් වුණා. දැන් database එක select කරන්න ඕනේ. ඒකට මට බලන්න ඕනේ තියෙන database මොනවද කියලා. show databases. මෙතනින් LankaDroid කියන එක තමයි අපි use කරන්න යන්නේ. එහෙනම් use LankaDroid. tables ටික බලමු. show කරන්න tables ටික. show tables. මෙතරින් දැන් අපිට ඕන ස්ටඩන්ස් කියන එක ඩේට ටික. එහෙනම් කොහොමද අපි ටික බලාගන්නේ? සිලෙක්ට් කරන්න all from මොකද ටේබල් එකේ නම student. හරි. මුලින්ම අපි බලමුද අපි අර කලින් කිව්වා වගේ සිලෙක්ට් එක ඇතුලේ ඔපරේටර්ස් ගහන්න පුළුවන්ද කියන එක. හරි. අපි බලමුකෝ. එතෙන්ද අපි කිව්වේ select one is null. දැන් මෙතන මොනව ගැහුවත් අපි select එක ගන්න නම් from කියලා ටේබල් එකක් දෙන්නවා. අපි මේ ටේබල් එකම දෙමුකෝ from student. ගහලා බලමු. මෙන්න බොලේ මේ පහක් ආවේ 3යි 2යි 5ක් ඇවිල්ලා දාන්න. ඒ පහක් ඇවිල්ලා තියෙන්නේ අපි ගන්න ස්ටඩන්ට් ටේබල් එකේ නේ. හරි. ස්ටඩන්ට් ටේබල් එකේ rows ගන්නට අදාළව තමයි මෙතන output එක ඇවිල්ලා තියෙන්නේ. කියන්නේ මෙතන පහක් තියෙන හින්දා output එකේ පහක් ඇවිල්ලා තියෙනවා. ඒතර මේ පහේම හැමතිස්සෙම ඇවිල්ලා තියෙන අපි column එක select කරන්න දීලා නැහැනේ. ඒනොට කියලා තියෙන්නේ 1 is null ද කියලා තමයි ඇවිල්ලා තියෙන්නේ. මෙතන එන rows count එකට අපි සාමාන්‍යයෙන් අපි හිතමු මෙතන mobile number කියලා දුන්නා කියලා. mobile number කියලා දෙමුකෝ පොඩ්ඩක්. එතකොට මෙතන අපි mobile number කියලා දුන්නොත් මෙමෙන්ට කරමු. හරි මේ මොබයිල් නම්බර් කියලා දුන්නොත් එතකොට වෙන්නේ මේ ටේබල් එකේ දැන් ෆිල්ටර් කරලා නැති ඔක්කොම ඩේටා ටික එනවා. මේ ඔක්කොම ඩේටා නම් පහක් එනවා. ඒ පහට අදාළව මොබයිල් නම්බර් කොලම් එකේ වැලියු එක තමයි අරන් තියෙන්නේ. මෙතෙන්ද මොකක්ද උනේ? මෙතෙන්ද අපි කොලම් එකක් දීලා නැහැ. අපි දීලා තියෙන්නේ 1 is null ද කියන එක. ඒ කියන්නේ මෙන්න මෙතන ස්ටුඩන්ට් එකේ එන්න ඕන අවුට්පුට් එකටම මෙතන කොලම් එක. ඒක ඇතුලේ කොලම් එකක් ඇවිල්ලා නැහැ. 1 is null කියන එක අවුට්පුට් එක තමයි ඇවිල්ලා තියෙන්නේ. ඒතර 1 is null කියන එක අපි කිව්වා වගේ බිඳුවයි. අපි ඒ වගේම බලමු 0 is null කියන එක. 0 is null එකත් බිඳුවයි. මොකද ඒක null නෑ නේ ඇත්තටම. අපි දැන් බලමුකෝ null is null කියන එක. null is null කියන එක 1 වෙනවා. එතකොට අපි බලමු null is not null කියන එක. null is not null කියන එක 0. මොකද null කියන එක not null නෙවෙයි. එහෙනම් 1 is not null කියන එක ඔයාලා මොකද හිතන්නේ? 1 is not null කියන එක 1 කියන්නේ not null යන්නේ නෙවෙයි. එහෙනම් මේක 1 වෙන්න ඕන. 1. දැන් ඔයාලා අහන්න පුළුවන් මේ select එක අපිට ඕන එකක් ගහන්න පුළුවන්ද? ගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාට ඕන නම් මෙතන ඔයාගේ නම ගහන්නකො. මෙතන අපි LankaDroid කියලා ගහමුකෝ. string එකක් හින්දා මේ වාචකයක් ගහන විදිහට ගැහුවේ string විදිහට ගැහුවේ. එහෙම ගහලා ගැහුවොත් output එක දෙන්නේ නැහැ. හැබැයි මේකේ තේරුමක් නැහැ. හරිද? කරන්න පුළුවන්. අපි මේක මෙතන පෙන්නුවේ operator එකක් ගහන්න පුළුවන් එකම තැන where එක විතරක් නෙවෙයි කියන එක පෙන්වන්න. අපිට ඕන නම් පුළුවන් මෙහෙම operators කියන දැන් අපි is null කියන එක operator කරන්නේ. ඒ වගේම 1 එක සමානයි 1ද කියලා ගැහුවොත් ඒක true. එක සමානයි 2ද කියලා ඇහුවොත් ඒක false. ඒ කියන්නේ 0. දැක්කද? හරි. ඔන්න එහෙනම් අපි ඉගෙන ගත්ත select එකේ operators ගහන්න පුළුවන්. හරි. දැන් අපි අපේ වැඩේට බහිමුකෝ.
මම ටේබල් එක වෙලිස්ට් එක ඉක්මනට ගන්න select all from student. හරි මෙන්න මේකෙන් අපිට දැන් කිව්වේ ස්ටුඩන්ට්ස් ලගේ මොබයිල් නම්බර්ස් තියෙන අයව ගන්න කියලා. නෑ මුලින්ම කිව්වේ ස්ටුඩන්ට්ස් ලගේ මොබයිල් නම්බර්ස් නැති අය ගන්න කියලා. ඒක null වෙච්ච අයනේ. හරි ඒක අපි ගන්න කොහොමද? මේ ටේබල් එකෙන් තමයි. එහෙනම් select all from student where කියලා ෆිල්ටර් කරන්න ඕන. මොකෙන්ද දැන් ෆිල්ටර් කරන්නේ? where මොබයිල් නම්බර් එක මොබයිල් නම්බර් is null වෙච්ච කට්ටිය. ඒක null වෙච්ච සෙට් එක විතර කරන් දෙන්න. මෙන්න null වෙච්ච සෙට් එක ගත්තොත් එයාලගේ ස්ටුඩන්ට් නේම් එක මාලා නිමලා අමාලි. ඒතර අපි මෙතන දැන් ඔක්කොම ගත්ත හින්දා ඔක්කොම ආවේ. එහෙම නැත්නම් අපි ස්ටුඩන්ට් නේම් එක විතරක් ගත්තා නම් මෙන්න මේ ළමයි ටික තමයි මොබයිල් නම්බර්ස් නැති අය. ඒ වගේම අපිට ඒක අනිත් පැත්ත ගන්න කිව්ව මොබයිල් නම්බර් එක null වෙච්ච නැති. ඒ කියන්නේ මොබයිල් නම්බර්ස් තියෙන අය. එහෙනම් is not null ගැහුවනම් කමල් සහ සුනිල් තමයි මොබයිල් නම්බර්ස් තියෙන අය විදියට ඉන්නේ. හරිනේ තේරුණා නේද? එතකොට මේ මෙන්න is null is not null එක ඔයාලා දැන් ඉගෙන ගත්තම ඔයාලට ප්‍රොජෙක්ට්ස් වලදී ඉස්සරහට ප්‍රශ්න අහනකොට එක්සෑම් වලදී ඒ හැම තැනකදීම මෙන්න මේ null value එකක් එක්ක මොන හරි null value එකක්ද කියලා චෙක් කරන්න ඕන වෙන හැම තැනකදීම ඔයාලට මේක යූස් කරන්න පුළුවන්. ඉතින් මේක හරි සරලයි. අපි කියලා දීපු විදිහට ඔයාලට ඒක තේරුණාද නැද්ද කියන එක කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. හරි ඔන්න එහෙනම් අපි is null එකක් ගැන බැලුවා. අපි ඊළඟ වීඩියෝ එකේදී බලමු in not in කියලා ඔපරේටර් එකක් තියෙනවා. ඒක කොහොමද කරන්න කියන එක ඊළඟ වීඩියෝ එකෙන් බලමු. ඉතින් ඔයාලා අපේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකකුත් දාගෙන යන්න. ජය වේවා.